සලතුලුලල ආනරේ. මේ මොකද්ද මේ? අයියෝ පාර ඉවරයි නේද? අනේ කලු කුමාරයා අයියේ පොඩ්ඩක් බලනවද? ඔව් කොණ්ඩංගි පොඩ්ඩක් අයට ඉන්න. මේ කලු කුමාරයා අයියේ ඉන්න එකක් 22කට බයින්න. මෙන්න මෙහෙම තමයි පාර මාරු වෙන්නේ. ආ. අනේ මගේ කලු කුමාර අයියා මං එනවා. අයියේ මාත් එනවා. ඈ මටත් පුළුවන් යකෝ එහා පැත්තට බහින්න. අයියෝ කට්ටිය ඔක්කොම දාලා ගියා නේද? කැත වැඩ කරන්න පුරුදු වෙන්න බා යකෝ. අසරණ නංගිලාව මෙහෙම දාලා යනවද? අනේ හෙළ ගැඹුරුයි පය බුරු දැන් තබා වරින් කියලා තියෙන්නේ. මේ පට්ට ගැඹුරුයි වගේ. හරියන්නේ නෑනේ ගැඹුරුයි කියලා බෑනේ. මෙහාට එලා මොනා කරන්නද? එහා පැත්තට යන්න ගැම්ම අරන් යන්න ඕනේ. හරි. අම්මා තව ඩිංගෙන් බිත්තරයකුත් යනවා අප්පා. මේ වැඩේ හරියන්නේ නෑ වගේ. එක්ක අද බෑ වගේ. පස්සේ දවසක ඇවිල්ලා try කරනවා. අද බෑ. ඈ ඒත් වැඩක් නෑනේ මං තනියම මොනා කරන්නද මෙහෙට එන්න. මං යනවා යකෝ. හරි කතා. අර මොකද?.